බලමු අපිට ඊළඟට දීලා තියෙන රූපය නාසය. අපි නාසය යොදාගෙන ගඳ සුවඳ හඳුනා ගන්නවා. එහෙනම් මට කියන්න දකුණු පැත්තෙන් ගැලපෙන රූපය. හරියටම හරි. රෝසමල. අපිට රෝසමලේ සුවඳ දැනෙන්නේ නාසයෙන්. එහෙනම් අපි නාසය ලෙස දක්වන ස්ප්‍රයිට් එක මත ක්ලික් කරාම නාසය ඩ්‍රැග් කරගෙන යන්නත් රෝසමලේ ටච් වුණාම නාසය ලෙස දක්වන ස්ප්‍රයිට් එක නොපෙනී යන්නත් විධානය නිර්මාණය කරමු. මම මුලින්ම ඉවෙන්ට්ස් ක්ලික් කරා. ඊට පස්සේ when click block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා නාසය තේරුවා. ඊට පස්සේ මම නැවත behavior ක්ලික් කරනවා. දැන් sprite begins block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා නාසය තේරුවා. නැවතත් මම behaviors ක්ලික් කරා. ඊළඟට මං being draggable block එක ඩ්‍රැග් කරනවා. දැන් මේ නාසය ස්ප්‍රයිට් එක රෝසමලේ ටච් වුණොත් මේ නාසය ලෙස දක්වපු ස්ප්‍රයිට් එක නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. අපි ඒ විධානය හදමු. මම මුලින්ම events ක්ලික් කරා. ඊට පස්සේ when touches block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා නාසය තේරුවා. දෙවැනි එක ක්ලික් කරලා රෝසමල තේරුවා. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් remove block එක මේ විදිහට ඩ්‍රැග් කරනවා. දැන් මේ තලේ ක්ලික් කරලා නාසය තේරුවා.